ලංකාවේ දැකගන්න ලැබුණු ප්‍රවීණ රංගන ශිල්පිනියක් තමයි ප්‍රමිලා කුරුප්පු කියලා කියන්නේ. සිනමාව සහ ටෙලි නාට්‍ය තුළ ඇය බොහෝ දෙනාගේ කතාබහට වගේ ආදරයට පාත්‍ර වුණා. ඉතින් මේ ප්‍රවීණ රංගන ශිල්පිනිය ප්‍රමිලා කුරුප්පු මහත්මිය මේනිසොළු මොහොතකට කලින් අභාවක් ප්‍රාප්ත වෙලා තිබෙනවා. ඇය මේ යන විට අවුරුදු 87ක් හැවිරිදි විය පසු වන බවත් ඇයට දරුවන් දෙන්නෙක් ඉන්නවා. ආදරය රත්නේ සෝද දිවි පිදුම ඇතුළු චිත්‍රපට ගණනාවක් මෙන්ම කන්ද ගෙදර ඇතුළු ටෙලි නාට්‍ය කිහිපයකටද ඇය තමන්ගේ රංගන දායකත්වය ලබා දීලා තිබෙනවා. ඒ වගේම තමයි දක්ෂ රංගන ශිල්පිනියක් වන නිරංජලා දේවි කියලා කියන්නේ ඇගේ ආදරණීය දියණිය. ඉතින් මේ විදිහට ජීවන රංගමණ්ඩලයට සමුතුන්න අපේ ප්‍රවීණ රංගන ශිල්පිනී ප්‍රමිලා කුරුප්පු රංගන ශිල්පිනියට අපි නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. සබස්ක්‍රයිබ් කරලා නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මෙන්න මේ බෙල් බටන් එක ඇක්ටිව් කළොත් අපේ channel එකට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපගේ Facebook පිටුවට පිවිස අපව like කිරීමටද අමතක කරන්න එපා.